K7 Eats. මම මේ සඳහා අරන් තියෙනවා අලගෙඩි දෙකක විතර පොඩියට කොටස් කපලා මාළු මිරිස් කරල් දෙකක් මම මේ ආකාරයට කපලා ගත්තා. අවු මිරිස් කරල් දෙකක් අරගෙන දිග අතට කපා ගත්තා. බොම්බයි ලුණු පොඩි ගෙඩි දෙකක් කොටස් ආකාරයට කපා ගත්තා. රම්පා කරපිංචා සුළු ප්‍රමාණයක් අරගෙන තියෙනවා. තව කෑලි මිරිස් කුඩු අරන් තියෙනවා. 3-5 කුඩු ගම් මිරිස් කුඩු, කහ කුඩු මිරිස් කුඩු සහ ලුණු අරගෙන තියෙනවා. තව අපි මේ සඳහා ගන්න ඕනි විනාකිරි වෙනුවට මම සියඹලා ඉස්මාර ගත්තා. සුදු ලුණු සහ ඉඟුරු වන් ගෙඩියේ තලාගෙන අරගෙන තියෙන්නේ මම. සුදු ලුණු ගෙඩිය සෝදලා පොත්තත් එක්කම තමයි තලලා තියෙන්නේ. විශේෂයෙන්ම දේ තමයි චිකන් මම කටු සමග තියෙන චිකන් තමයි අරන් තියෙන්නේ. සෝස් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට මම සීනි මේ සැඳි එකමාරක් විතර අරගෙන තියෙනවා. වතුර අරන් තියෙනවා චිකන් ටික තම්බා ගන්න අවශ්‍ය නිසා. මම පළමුවෙන්ම කපාගත් මස් කොටස් වලට අල ටික එකතු කර ගන්නවා. එයටම මිරිස් කුඩු, කහ, ගම් මිරිස්, ලුණු 3-5 කුඩු සුළු ප්‍රමාණයෙන් එකතු කර ගත්තා. මම ලුණු නම් ගත්තේ තේ හැඳි එකමාරක් පමණ. දැන් මේකට සීබල ඉස්ම ටිකත් එකතු කර ගන්නවා. අතින් මේ ආකාරයට කලවම් කර ගන්නවා. දැන් මම භාජනයක් ලිප තියලා නම් non-stick භාජනයක් අරන් තියෙන්නේ. සාදාගත් මිශ්‍රණය මේට එකතු කරනවා. දැන් මිශ්‍රණය සාදාගත් භාජනයේටම වතුර ටිකක් කලවම් කරලා මම මිශ්‍රණයට එකතු කර ගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කර ගන්න. අල සහ චිකන් හොඳට තැම්බෙන්න අවශ්‍ය නිසා. මේ භාජනය වහලා මද වේලාවක් මම මේක තම්බ ගන්නවා. ඒ අතරතුර පොඩ්ඩක් මේක කලවම් කරගන්න. දැන් චිකන් සහ අල තැම්බීගෙන එනවා. අපේ තියෙන ඉස්ම ටිකත් හිඳීගෙන වගේ එනවා. දැන් මේක මම වෙනත් භාජනයකට දමා ගන්නවා. පොඩි ග්‍රේවි ප්‍රමාණයක් මේකේ තියෙනවා. දැන් මම නැවත භාජනයක ලිපේ තියාගත්තා. මම මේ සඳහා පොල් තෙල් මේස හැඳි දෙකක් එකතු කරගත්තා. ටිකක් පොල් තෙල් ටික රත් වීගෙන එනකොට ඉඟුරු සුදු ලුණු මේ ආකාරයට දමා ගන්න. ගොඩාක් බැදීගෙන එන්න රන්වන් පාට වෙනකම බදින්න ඕන නැහැ. සුදු ලුණු පොතුත් එක්ක තමයි මේ අපි බැදගන්නේ. රම්පා කරපිංච එකතු කරගන්න. අවු මිරිස් කොටස් ටික. මේවේ පැහැය වෙනස් නොවන ආකාරයට බෙදගන්න. බොම්බයි ලුණු කොටස් කපාගෙන තියෙන්නේ. මාළු මිරිස් මද ගින්නේ මේක පිස ගන්න. ගොඩාක්ම තැම්බෙන්න දෙන්නේ නැහැ.
මම මේ සඳහා තව ලුණු කුඩු මේස හැඳි භාගයක් විතර එකතු කරගත්තා. මම දැන් කෑලි මිරිස් ටික මේකට එකතු කරගත්තා. විනාඩියක් පමණ වසා තබන්න. දැන් මේකට අල සහ චිකන් මිශ්‍රණය එකතු කරගන්න. මම මේ සඳහා සීනි ටික එකතු කරගත්තා. මම සෝස් පාවිච්චි කරන්නේ නැති නිසා තමයි සීනි පාවිච්චි කළේ. මේ වෙලාවේදී ලුණු පදම ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. පොඩි ග්‍රේවි ප්‍රමාණයක් තියෙන තමයි මම මේක ලිපෙන් බාගන්නේ. මේ ආකාරයට මම චිකන් ටික වෙනත් භාජනයකට දමා ගන්නවා. මේ තමයි අපි සාදාගත් අල සහ කුකුල් මස් තෙම්පරාදුව. මෙම වෑංජනය අපි සාදාගත්තේ පොල් රොටි කෑම සඳහා. මීට ප්‍රථම අපි පොල් රොටි සාදාගත් වීඩියෝ එක දාලා තියෙනවා. K7 Eats